Hello guys, ඔන්න අද අපි ඇවිල්ලා තියෙන්නේ කොහෙටද කියලා ඔයාලට බැක්ග්‍රවුන්ඩ් එක දැක්කම හිතා ගන්න පුළුවන්. අද අපි ඉන්නේ රත්නපුරේ පීසා හට් එකේ. ලස්සනට ක්‍රිස්මස් ඩෙකරේෂන්ස් කරලා තිබුණා. ඒ වගේම පීසා හට් එක තියෙන්නේ රත්නපුරේ කළුගඟේ පාලම ගාව. අපි ඕඩර් කරා ලාජ් පීස් එකක්. අද ඔෆර් එකක් තිබ්බා buy one get one free එකක්. ඒ කියන්නේ ලාජ් පීස් එකක් ගත්තාම තව ලාජ් පීස් එකක් ෆ්‍රී හම්බ වෙනවා. අපි ඕඩර් කළේ තන්දුරි චිකන් එකයි හොට් ඇන්ඩ් ස්පයිසි චිකන් එකයි. හොඳට රස පාටට පේන්න තියෙනවා, ඔයගොල්ලන්ට පේනවා ඇති. අපි එක්ස්ට්‍රා චීස් ඇඩ් කරගත්තේ නෑ, චීස් හොඳට තිබ්බා. මේ විදිහට අපි තුන් දෙනාටම මුලින්ම හොට් ඇන්ඩ් ස්පයිසි චිකන් එකෙන් ස්ලයිසස් එක ගානේ අපි ප්ලේට්ස් වලට දාගත්තා. අපි මුලින්ම හොට් ඇන්ඩ් ස්පයිසි චිකන් පීස් එක try කළා. ඊට පස්සේ අපි try කළා තන්දුරි චිකන් එක. ඇත්තටම මේ දෙක කම්පෙයාර් කරාම ගොඩක් හොඳට තිබුණේ තන්දුරි චිකන් එක. ඒකේ රස ගොඩක් හොඳයි. අපි මේ විදිහට පීසා ස්ලයිස් එකෙන් ස්ලයිස් එක කෑවා. ඇත්තටම මේක හොඳ ඔෆර් එකක්. ලාජ් පීස් එකට ලාජ් පීස් එකක් ෆ්‍රී හම්බ වෙනවා කියන්නේ. මේ ඔෆර් එක අපි ගිය දවසේ තිබුණ එකක් විතරක් කියලා තමයි අපිට ස්ටාෆ් එකෙන් කිව්වේ. මෙන්න මේ විදිහට තමයි එදා දවස පීසා හට් එකේ අපි ගත කරපු වෙලාව ගත වෙලා ගියේ. අපි පීසා දෙකටම හොඳ සාධාරණයක් කළා. පීසා දෙකම ඇත්තටම හොඳටම තිබුණා. A few moments later. අපි පීසා දෙකම කාලා ඉවර වුණාට පස්සේ ඔන්න ඔහොම තමයි ටේබල් එක තිබ්බේ. ට්‍රයි කරලා තියෙන අය කමෙන්ට් කරන්න. අපි ආයෙමත් මේ වගේ අලුත් වීඩියෝ එකකින් හම්බෙමු.